Hi friends, ඔයාලව අදත් පිළිගන්නවා අපේ YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඔන්න අද වීඩියෝ එකේ ගෙනල්ලා තියෙන්නේ කොහොමද ඕනම Android OS එකක් විනාඩි 5න් ලේසියෙන්ම install කරගන්නේ කියලා. ඉතින් අද වීඩියෝ එකේදී අපි කතා කරමු කොහොමද පියවරෙන් පියවර හරියටම මේ විදිහට අපි කැමතිම Android OS එකක් install කරගන්නේ කියලා. ඉතින් වීඩියෝ යන කලින් මතක් කරමු ඔයාලා අපේ YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න මේ වගේ quality contents හැමදාම බලන්න පුළුවන් අපේ YouTube channel එකෙන් මේ ඔයා හොයන category එකට අනුව. ඉතින් වැඩි කතා නැතුව අපි යමු අද වීඩියෝ එකට. හරියන්නේ ඉතින් අද අපි ගෙනල්ලා තියෙන විදියට ඔයාලා දන්නවා ඇති දැනටවත් අපි මොකද්ද ගෙනල්ලා තියෙන්නේ කියලා. ඉතින් කොහොමද ඕනම Android OS එක විනාඩි 5න් install කරගන්න කියලා. ඉතින් මම කලින් මේ ගැන වීඩියෝ එකක් ගෙනල්ලා තිබ්බා. ඉතින් ඒ වීඩියෝ ගැන අපිට හැම OS එකක්ම install කරගන්න වීඩියෝක් තිබ්බේ නැහැ. ඉතින් දැන් අද බලමු අපි කොහොමද මේක සාර්ථකව කරගන්නේ කියලා. ඉතින් යාළුවනේ අද වීඩියෝ මම යොදාගන්නේ Drock OS 3X Thomas Edition එක. ඉතින් මේක තමයි මම විනාඩි 5න් ඔයාලට install කරලා පෙන්නන්න යන්නේ. ඉතින් ඊට අමතරව ඔයාලට බලා ගන්න පුළුවන් මේ තියෙන්නේ Drock OS Michael Jackson version එක. ඉතින් මේකත් අපේ YouTube channel එකට 10k වුණාම මම release කරනවා. ඉතින් subscribe කරන්න subscribe කරන්න, ඒ වගේම share කරන්න අමතක කරන්න එපා. හරියල්ලා ඉතින් ඉස්සලාම මට මෙන්න මේ files දෙක අවශ්‍ය වෙන. ඉතින් මේ files දෙකේම total එක සාමාන්‍යයෙන් GB එකක් වගේ අපිට බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේවල ඔක්කොම downloads links පළවෙනි comment එකේ pin කරලා තියෙනවා. මේ වගේම ඔයාලට ඕනි වෙන අද OS එක උනත් ඒ කියන්නේ Phoenix OS ROG වෙන්න පුළුවන්, Dark Matter වෙන්න පුළුවන්. ඔයාලා කැමති OS වල link උත් මම අනිවාර්යයෙන්ම දාන්න try එකක් දෙන්නම් පළවෙනි comment එකේ. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් අපේ YouTube channel එකට ගිහිල්ලා මේ වල links හොයාගන්න. ඉතින් ඔයාලට පුළුවන් මේ අනිවාර්යයෙන්ම මෙන්න මේ Drock OS installer කියන RAR file එක download කරගන්න ඕන. ඉස්සලාම ඉතින් මේක තමයි අපේ setup 1 එක. ඉතින් මම මේක පැහැදිලිව දෙන්නම් description එකේදී. ඉතින් ඔයා ඉස්සලාම මේක download කරගෙන ඔයාලට තියෙන මේක extract කරගන්න සාමාන්‍ය විදියට. හරියටම extract කරලා පස්සේ මෙන්න මේ වගේ ෆයිල් එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා මේක right click කරලා run as administrator දෙන්න. ඊට පස්සේ ඔයාලට මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා මෙතනදී දෙන්න ඕනේ මේ install කියන option එක. ඉතින් මේක දීලා ඔයාලට මේ hard disk එක select කරගන්න පුළුවන්. ඉතින් ඔයා මේක install කරන partition එක select කරන්න මතක් කරලා ඉතින් මම C එකට තමයි install කරගන්නේ. ඊට පස්සේ ඔයා මෙතන next කියන button එකට click කරන්න. හරි මෙතනදී ඔයාලට දෙන්න පුළුවන් OS එකට කොච්චර ඉඩ ප්‍රමාණයක් දෙනවද කියලා. මම නම් recommend කරන්නේ 32GB දෙන්න කියලා. මොකද OS වලට එන files ලොකු වෙනවා ඉස්සරහට. ඒ වගේ games වගේ දේවල් update වෙනකොට අනිවාර්යයෙන්ම අපිට ලොකු capacity එකක් අවශ්‍ය වෙනවා. ඉතින් මම මේ වීඩියෝ එක සඳහා මේ OS එක install කරන හින්දා මම මෙතනදී 4GB දීලා මේ install කියන button එකට click කරගන්නවා. ඉතින් මේ වගේ පොඩි process එකක් යනවා. ඉතින් මේක ටික කාලයක් වෙලා යන්න පුළුවන් ඔයාගේ hard disk එකේ copy වෙන speed එක මත. ඉතින් මම මේක copy වුණාට පස්සේ වීඩියෝ එක continue කරනවා. හරියල්ලා ඉතින් අපේ process එක ඉවර වුණාට පස්සේ මේ වගේ window එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයා මේ okay කියන button එකට click කරගන්න. හරි ඊට පස්සේ අපේ වැඩ ඉවරයි. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මේ පැත්තේ පේන විදියට ඔයා install කරපු partition එකට right click කරලා open in new window දෙන්න. නැත්නම් ඔයාලට directly මේක ඇතුළට යන්න පුළුවන්. ඊට පස්සේ ඒකේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ Phoenix OS කියලා folder එකක් තියෙනවා. ඉතින් ඔයා මේක ඇතුළට යන්න ඊට පස්සේ මේ වගේ interface එකක් ඔයාලට බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඊට පස්සේ කරන්න ඕන අපි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා අපේ කලින් downloads කරපු folder එකයි ඊට පස්සේ අපි install කරගෙන ආපු Phoenix OS location එකයි. ඉතින් මෙතනදී ඔයාලා කරන්න ඕන ඉස්සලාම ඔයා download කරගත්ත OS file එක උඩ right click කරන්න. right click කළා මේක WinRAR හරි 7zip වගේ software එකකින් open කරගන්න. ඉතින් extract කරගන්න ඕනේ නැහැ. මේ විදිහට open කරගන්න. ඊට පස්සේ මෙහෙම ඇතුළට ගියාම ඉතින් මේක OS එකෙන් OS එකට වෙනස් වෙනවා. ඉතින් මෙන්න මේ ISO folder එක ඔයා හොයාගන්න ඕනේ. ඉතින් මෙතන තියෙන ISO එකක්. ඉතින් මේක ISO එක උඩ double click කළා මේ විදිහට අපිට මේක open කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේක open වෙන්න ටික වෙලාවක් යන්න පුළුවන් OS එකේ size එක අනුව. හරි ඊට පස්සේ මේ වගේ අපිට මේක open වෙන්න බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන තියෙන files ටික ඔක්කොම මේ විදිහට select කරගන්න. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් මේක නිකන් අර select කරන විදිහට මේ විදිහට select කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට තියෙන මේක drag and drop කරන්න අපේ Phoenix OS location එකට. ඉතින් මේ විදිහට ඒ ටික අපිට copy වෙනවා බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. හරියටම ඉතින් copy වුණාට පස්සේ මේ වගේ message එකක් එනවා මේ ටික replace කරන්න දෙකියලා. ඉතින් ඔයා මේ replace files කියන උඩ click කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට අපේ files ටික
ඔරිජිනල් ෆිනික්ස් OS ෆයිල්ස් වල ලෝඩින් රීප්ලේස් වෙනවා. ඉතින් ඊට පස්සේ අපිට grab twin වගේ දේවල් හදාගන්න අවශ්‍යතාවයක් නැහැ. මේ වගේ ඔක්කොම ටික ගානට රීප්ලේස් වෙනවා. දැන් තියෙන අපිට රීස්ටාර්ට් කරලා බලන්න විතරයි අපේ OS එක වැඩද කියලා. ඉතින් අපි බලමු දැන් අපේ කම්පියුටර් එක රීස්ටාර්ට් කරලා. එතනවර රීස්ටාර්ට් කරාට පස්සේ මේ වගේ මෙනු එකක් වැටෙයි. මෙතනදී වා Phoenix OS කියන එක සිලෙක්ට් කරගන්න ඕනේ. ඊට පස්සේ යාළුවනේ ඔයාලට මේ වගේ මෙනු එකක් බලා ගන්න පුළුවන්. මෙතනදී ටික වෙලාවක් යනවා වගේ PC එකේ ස්පෙસિෆිකේෂන් මත OS එක ඉන්ස්ටෝල් වෙන්න. හරියට ඉතින් ඔයාලට බලන්න පුළුවන් මේ විදිහට අපේ OS එක ඉන්ස්ටෝල් වුණා. ඉතින් මේ විදිහට තමයි ඕනම OS එකක් ටග් ගාලා හරිම ලේසියෙන් ඉන්ස්ටෝල් කරගන්න කියලා. ඉතින් මේවල ෆුල් වීඩියෝස් බලන්න පුළුවන් ඔයාලට අපේ channel එකේ search කරලා එහෙම නැත්නම් description එකේ links මම දාලා තියෙනවා. ඉතින් මේ වගේ creative videos හැමදාමත් බලන්න අපේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම එහා bell icon එක click කරන්න අමතක කරන්න එපා. අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලට සුබ දවසක්.